සංඛ්‍යා තුනක් ඇතුළත් කරින් විශාලම කුඩාම සංඛ්‍යාව සහ පරාසය. පරාසය කියන්නේ එතකොට විශාලම සංඛ්‍යාව කුඩාම සංඛ්‍යාව අතර වෙනස. මුලින්ම අපි ඒකේ ෆ්ලෝ chart එක ඇඳලා ඉමු. ප්‍රචාරණ ආරම්භ කළා. ඉන්පුට් කරනවා මම ABC කියලා දාන්නවා. ඊට පස්සේ if condition එකකින් ගිහිල්ලා Aද Bද විශාල කියලා බලමු. එතකොට ඒ විශාලයි නම් අපි maxi කියලා දාමු විශාලයකට. එතකොට ඒක විශාලයක වෙනකොට ඉබේම මොකද වෙන්නේ? අනිත් එක කුඩාම එක වෙනවා. මේක නෝනම් maxi එක B වෙනවා. මිනි එක A වෙනවා. මිනි කියන්නේ මිනිමම්. එතකොට ඔන්න ඒ දෙන්නගෙන් AB ගේ தත්ත්වය හොයාගෙන අපි ඉවරයි. හරි. ඊට පස්සේ අපි බලමු මේ දෙකෙන් max එක හොයලා ඉවරයක් කරමු. ආයි කන්ඩිෂන් එකට යනවා අපි. C ද විශාල maxi ද විශාල කියලා බලමු. C විශාලයි නම් maximum එක එන්නේ C. එහෙම නෙමෙයි නම් maximum එක වෙනස් වෙන්නේ නැහැ. අර A හරි B හරි උඩින් ආව එකමයි එන්නේ. එතකොට max එක හොයාගෙන ඉවරයි. ඒ වගේ මෙතන තව එකක් දානවා අපි C වලට. C එක කුඩයිද බලනවා මිනි එකට. මේක yes වුණොත් මිනි එක සමානයි C. එහෙම නොවුනොත් මේක වෙනස් වෙන්නේ නැහැ. මිනි එක වෙනස් වෙන්නේ. ඒතර ඔය විදිහට ආව මගේ පිටුව ඉවරයි. මෙතනට අංකයක් දාන්නම්. ඊළඟ පිටුවෙන් පටන් ගමු. range එක සමානයි maxi අඩු කිරීම මිනි. ඊට පස්සේ අපිට print කරන්න තියෙන මේ ටිකනේ. print maxi mini range. ඊට වඩා වෙනස් එකක් තියෙනවා නම් උත්තරේ මට එවන්න.
අඩුපාඩුවක් තියෙනව නැද්ද කියලා කියන්න. හරි අවශ්‍යයි මේක නෝට් කරගන්න. start. අපිට සූඩෝ කෝඩ් එකේදී ඇත්තටම මේ case sensitivity එක capital simple එක ලොකු ප්‍රශ්නයක් නෑ. නමුත් ඔයාලා මෙතනදිත් capital simple ගැන පොඩ්ඩක් කල්පනාවෙන්ම කරන්න. එතකොට වැරදෙන්නේ නෑ Python coding එකේදී. හරි එහෙනම් මෙතනදී capital ABC නම් දැම්මේ දිගටම capital ABC ම දාමු. if a විශාලයි b then x සමානයි a. ඒ වගේම මිනි සමානයි b. LCM පස්සේ c එකයි max එකයි කම්පෙයාර් කරනවා. එතකොට c එක විශාලයි නම් maximum එක දැන් වෙනස් වෙන්න ඕනේ c වලට. එහෙම නෙමෙයි නම් වෙනසක් වෙන්නේ නැති නේ. එතනින් loop එක ඉවරයි. හරි. ඒ විදිහටම අපිට මිනිමම් එකටත් ගත්ත හැකි. c එක කුඩායි නම් මිනිමම් එක වෙන්නේ c. ඊට පස්සේ range එක සමානයි maximum එකයි minimum එකයි අතර වෙනස. ඊට පස්සේ print command එක maxi mini range. okay එතන තව indif එකක් එන්න ඕනේ. හරි මේ පැත්ත මේ කොටස තමයි මේ තියෙන්නේ. මේ කොටස තමයි මේ තියෙන්නේ. මේ කොටස තමයි හරි. එතකොට අපි සූඩෝ කෝඩ් එකේ හැමතිස්සෙම if එකක් පටන් ගන්නවා නම් අනිවාර්යෙන් end if එකක් එන්න ඕනේ. එතකොට if එකේ yes පැත්ත වගේම no පැත්ත දෙකම තියෙනවා නම් else එක එන්නත් ඕනේ. එතකොට දැන් මෙතන එකේදී if එක විතරයි තියෙන්නේ else එක නැති හින්දා ඒක else නෑ. හැබැයි if එකයි end if එකයි දෙක එන්න ඕනේ. if එකයි end if එකයි එන්න. ඒ විදිහට තමයි එන්නේ. හරි අපි එහෙමනම් ඊළඟට මේකේ Python coding එකට යමු. මේකම copy කරලා ගන්නම්.
right මම මේකේ සූඩෝ කෝඩ් එක තියෙන ටික මම එහෙමම කොපි කරා මේකට. ඒකට අපි දන්නවා Python වලදී start එකක් නැහැ. ඒ වගේම stop එකක් නැහැ. ඒ වගේම end if නැහැ. end if ටික ඔක්කොම අයින් කරා. ඊළඟට then කියලා නැහැ. වෙනකොට එන්නේ colon එක. සිත් එක. else එකටත් colon එකක් එන්න ඕනේ. then එකට colon එක එනවා. then එකට colon එක එනවා. ඔය ටිකෙන් තොර input abc ලියන්න වෙන්නේ මෙහෙම. අවසාන එක print එක කොහොම ලිව්වත් ඇති. මොකද වැඩි ලස්සනට යන්න ඕනේ නේද ඔයාලට ඕන නම්. මේකට තව වචන කීපයක් ඕන නම් දැන් මේ maximum මේ වගේ දැන් ඕන නම් මේක print command 3කට දාගමු. අපි මේක check කරලා බලමු සංඛ්‍යා 3ක් දීලා SI 40යි 25යි. maximum 40යි minimum 20යි range එකත් 20යි. තව අගයන් ටිකක් දීලා බලමු. 25යි 5යි 10යි 10 නෙමෙයි දාන්න දෙමු කොපි 30යි. ඔයාලා output එක උත් ලියාගන්න. මේ ප්‍රශ්නේ අපි පොඩ්ඩක් check කරමු data ටිකක් අරගෙන. මම දෙන්නම් A වලට A සමානයි 20යි B සමානයි 50යි C සමානයි 30යි කියලා දුන්නා කියලා හිතන්නකෝ. එතකොට එහෙම වුණොත් පළවෙනි එකෙන් අහනවා A විශාලද C ට. එතකොට A ඇවිල්ලා 20යි C ඇවිල්ලා 30යි. එතකොට මේ කන්ඩිෂන් එක වැරදි. එතකොට මැක්සිමම් එක A එන්නේ නැහැ. L if C විශාලද බලනවා B ට. C ඇවිල්ලා 30යි B ඇවිල්ලා 50යි. එතකොට මේක වැඩ කරන්නේත් නැහැ. එතකොට else එකට යනවා. else එකේ කියන විදිහට එහෙනම් maximum එක වෙන්නේ 50යි. හරි. මෙතන යන කන්ටි කතා කරේ.
ඊළඟට A1යි C1යි ආයෙ ගන්නවා 20යි. උඩයිද බලනවා 30ට. ඔව්. ඔව් නම් මිනිමම් එක වෙන්නේ දැන්. 20. හරි. එහෙම නෙමෙයි නම් තමයි මේක චෙක් වෙන්නේ. එහෙම නෙමෙයි නම් තමයි මේක චෙක් වෙන්නේ නේ. එතකොට අපි මම දුන්න data වල හැටියට ඔහොමයි එන්නේ. බැරි වෙලා හරි B වලට 10 දුන්නොත් මම මේක ආයෙ එන්නම්. B වලටම මෙතන 10 දෙන්න. ආයෙ චෙක් කරලා බලමු අපි. A වලට 20යි. C වලට 30යි. කන්ඩිෂන් එක වැරදි. එතකොට LF එකට යනවා. C 30යි B 10යි. එතකොට මේ කන්ඩිෂන් එක හරි. හරි වුණාම maxi එක ප්‍රශ්නයක් නැහැ 30යි කියලා එනවා. ඊළඟට A කුඩයි C එක ගත්තම A 20යි C 30යි. කන්ඩිෂන් එක හරි. එතකොට මිනිමම් එක 20 වෙනවා. හරි. එතකොට මේවා වැඩ කරන්නේ නැත. එතකොට ඇත්තටම කුඩා එක අහු වෙන්නේ නැහැ. එතකොට මේකේ අඩුපාඩුවක් තියෙනවා. මේක එහෙමනම් තව කන්ඩිෂන් එකක් දාන්න ඕනේ. B1යි ආව මිනිමම් ඊළඟ එකයි චෙක් කරන්න. තේරුණානේ? හරි. එහෙනම් ඒ අඩුපාඩුව තියෙනවා මේකේ. ඒක සමහරවිට මේ මෙහෙම ලියලා මේක හරියන්න පුළුවන්. හරියන්න තව if condition එකක් ආවා නම් මේක හරියනවා. හැබැයි එතන ප්‍රශ්නේ තියෙන්නේ මේ විභාගෙදී ලකුණු හම්බ වෙනවා. ගැටලුවක් නැහැ. කාර්ය කියවතින් මේ අඩුපාඩු ටික මග අරින්න ඕන කොහොමවත්. මේවා ටික හරි ගස්ස ගන්න ඕනේ. මේ ටික ඉන්ඩෙන්ට් වෙන ඒවා ටික විභාගයේ ලකුණු හම්බ වෙනවා. නමුත් ඇත්තටම දැන් අපි සාමාන්‍ය හොඳ ප්‍රෝග්‍රෑම් එකක් නෙකුණා පුළුවන් තරම් සංසන්දනය කරන ඒවා අවම මට්ටමකින් තියාගන්න තමයි try කරන්නේ. හරි. වෙන කාගේ හරි උත්තර තියෙනවා නම් දාන්න. ඔයාලගේ වල තියෙන අඩුපාඩු මම කියන්නම්. මොකද ඔයාලගේ උත්තර හැමතිස්සෙම මගේ උත්තරේම එන්න ඕනේ නැහැ. වෙනස් උත්තර තියෙන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යෙන් ඔයාලගේ උත්තර එවන්න. right අපි එන ඊළඟ ප්‍රශ්නෙට යමු. ඊළඟට ගෙදරින් කරන්න දුන්නේ හරි ගිහින් තිබුණා තමයි. ඔව්. හරි ඊළඟට අපි යමු. ඊළඟ ප්‍රශ්නේ. සංඛ්‍යාවක් ඇතුළු කර ඔත්තේ සංඛ්‍යාවද ඉරට්ට සංඛ්‍යාවද යන්න ප්‍රදර්ශනය කිරීමට ගැලීම් සටහනක් ව්‍යාජකේතයක් ලියන්න කියලා කියන්නේ. හරි. අර ප්‍රශ්න ටිකමයි තියෙන්නේ මම මේ පළවෙනි වාක්‍ය විතරක් ඉතුරු කරලා ඉතුරු ටික අයින් කරන්න මට ඉඩමදි වෙන හින්දා. සංඛ්‍යාවක් ඇතුළු කර ඒ ඔත්තේ සංඛ්‍යාවද ඉරට්ට සංඛ්‍යාවද යන ප්‍රදර්ශනය කරනවා. මේකට උත්තරේ ගත්ත අය කවුද ඉන්නේ? හරි විනාඩි කිහිපයක් දෙන්නම් කරලා නැති අය ආයෙ කරන්න. උත්තර එක්කෙනෙක් හරි දාන්න නැතුව මම මේ කතා කරලා වැඩක් නැහැ.